පක්ෂය ඇතුළේ අර්බුදයක් තියෙනවා කියන්නේ පිටස්තර පුද්ගලයෝනේ. ඒගොල්ලෝගේ ඔය කියන පුද්ගලයන්ගේ පක්ෂය ඇතුළේ විශාල අර්බුදයක් තියෙනවා. අපේ පක්ෂය ඉතාමත් ප්‍රජාතන්ත්‍රවාදීව අපිට අවශ්‍ය මතය අපිට කතා කරන්න අපිට අවකාශය දීලා තියෙනවා. ඉතින් ඒ මතයන් උඩ අපේ එක එක්කෙනාගේ තියෙන මත ප්‍රකාශ කරලා වාද විවාද කරලා ඒ සියලු දේට අපි විවෘත කරලා තියෙනවා පක්ෂය. එහෙම නැතුව පොදු පෙරමුණ වගේ පවුලකට විතරක් සීමා කරලා ඒ පවුලෙන් පිට එක නමක්වත් කියවන්න බැරි වෙන විදිහට ඒ වගේ වාරණ දාලා නැහැ අපේ පක්ෂය. යම් කිසි ආකාරයකින් අගමැතිතුමා ඉදිරි ජනාධිපතිනට ඉදිරිපත් වුණොත් ඔබතුමාලාගේ සහාය ලැබෙයි. ඒ වෙලාවේ අපි පක්ෂයක් හැටියට ගන්න තීන්දුවේ තුලා අපි ඉන්නවා.